Hi guys, මේ තමයි අපේ දෙවැනි දවස. ඔන්න අපි උදේම ටවුන් එකට යනවා. අපි මේ යන්නේ ට්‍රේන් ටුවර් එකට. ඒ මගදී පුංචි යාළුවෙකුත් හම්බුණා. මෙයා නම් හරිම කියුට් අනේ. ඒ වගේම හරිම ෆ්‍රෙන්ඩ්ලි. මෙයාලා ගොඩාක් අගදිරි සිටි එකේ ඉන්නවා. අපි ගොඩක් හැමතැනම වගේ දැක්කා. ඔන්න ඉතින් මේක තමයි ට්‍රේන් ටුවර් එක. මේ ට්‍රේන් ටුවර් එක යන්නේ අගදිරි සිටි එක වටේම වගේ එයාලා කවර් කරනවා. අපි නම් පොඩි ප්‍රමාණයකට ගියේ. ඒ වුණාට ඒක හරිම ෆන්. ඒ වගේම චීප්. ඉතින් ඒක ඉවර වෙලා අපි ගියා පොඩ්ඩක් බීච් එක පැත්තේ බලන්න. හවස් වෙලා ටිකක් සීතලයි. සීතල වුණාට අර අනේ මන්දා බීච් එකට ගියාම හිතට හරිම සැහැල්ලුයිනේ. ඔන්න ඉතින් අපි ආයෙමත් හොටෙල් එකට ඇවිල්ලා කොෆි එකක් බොන ගමන් ඉන්නේ. මේ කොෆි එක නම් මාරම රසයි. ඒක කියන්නම ඕනේ. මෙන්න මෙයා තමයි අපේ මුළු හොටෙල් එකටම මැජික් පෙන්නපු එක්කෙනා. නරකමක් නෑ. නරකම දේ තමයි පැත්තක හිටපු අපිව ඉස්සරහට එක්කගෙන ඇවිල්ලා අර දහසක් මැද්දේ අපිට මැජික් පෙන්නපු එක. ඒක හරිම වැරදි. ඉතින් ඔන්න ඔහොම තමයි අපේ දෙවැනි දවස මොරොක්කෝ වල ගත වුණේ. Hope you're enjoying my videos. If you want to see more, hit a like and I'll see you in next video. Bye bye. Take care.